හැමදාම හවසට ඔයා ආසාවෙන් ගෙදර එන විදිහේ ලස්සන නිවහනක් ඔයාට හදලා දෙන්න මම පොරොන්දු වෙනවා. මා හට හමු වූයේ 26 හැවිරිදි තරුණයාට. මීට වසර 6කට පෙර අද දවසේ අපි දෙන්නා මෙලෙස විවාහ වෙයි කියලා අපි දෙන්නම විශ්වාස කළේ නෑ. නමුත් බලන්න, අද සිට අපි නිල වශයෙන්ම ඔබ සැමියන්. එදා පටන් හැම වසරකම ඔයාව මගේ ළඟින්ම තියන්න කියලා මම දෙවියන්ගෙන් ඉල්ලපු හැටි මට මතකයි. මේ දවස උදා කරන්න දෙවියන් වහන්සේ ලොකු කැපවීමක් කළා කියලා මට හිතෙනවා. මගේ තංගම්, මාව තෝරාගත්තාට ගොඩාක් ස්තුතියි. අද ඉඳන් මේ ලෝකෙට මුහුණ දෙන්නේ අපි දෙන්නා විතරයි. හැමදාම හවසට ඔයා ආසාවෙන් ගෙදර එන විදිහේ ලස්සන නිවහනක් ඔයාට හදලා දෙන්න මම පොරොන්දු වෙනවා. ජීවිතේ හොඳ කාලවලදී වගේම නරක කාලවලදීත් මගේ ඉතිරි ජීවිත කාලයම ඔයා එක්ක ගෙවන්න මම නොඉවසිල්ලෙන් බලාගෙන ඉන්නවා. මම ඔයාට ආදරෙයි. ඔයාගේ බිරිඳ තංගම්.